ව්‍යවස්ථාදායක සභාව නිර්මාණය කරේ සභාපතිතුමා විධායකයේ බලතල සීමා කරන්න. නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100%ක් සූදානම්. එහෙම නැත්නම් ජනාධිපතිවරයාට පුළුවන් එකපාරටම කාගෙන්වත් අහන්න නැතුව මේ ඔය පත්කිරීම කරන්න. කරුණා කරලා ජනාධිපතිවරයායි කැබිනට් එකයි ශ්‍රේෂ්ඨාධිකරණයේ අනසක යෝජනා තීන්දුව ක්‍රියාත්මක කරන්න ඔබ බැඳිලා ඉන්නවා කියන එක පොඩ්ඩක් කියන්නකෝ පුතුමා. මං ඉතාම පැහැදිලිව කියනවා විපක්ෂ නායකතුමාට ආණ්ඩුවත් පාර්ලිමේන්තුවත් කැබිනට් එකත් අධිකරණයේ තීන්දුවලට ගරු කරනවා කියන එක අදහස් වෙන්නේ නැහැ. ව්‍යවස්ථාදායකයට තිබෙන 76 වගන්තියේ තිබෙන උත්තරීතර භාවය පිළිබඳව අපි කටයුතු කරන්නේ නැහැ කියන එක. ඒක අපි පාර්ලිමේන්තුව පැත්තෙන් බලාගන්න. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.